ඕක නවත්තපන් මල්ලා. මොකද්ද උඹ කරන්නේ? උඹේ පොසිෂන් එක නම් වැඩක්ම නෑ. ඔහොම නෙමෙයි උදැල්ල අල්ලන්නේ. ගෑණි අල්ලපන් උදැල්ල. උඹ නිකන් ගෑණියෙක් වගේනේ. අයියේ මේ විකාර කියවන්න නැතුව ඉඳපන් බං. අම්මා කියලා කියන අපි දෙන්නටම මේක ටක් ගාලා ඉවර කරලා දාන්න කියලා නේ. තෝ ඔතෙන්ට වෙලා උපදෙස් දීදී ඉන්න ලෑස්ති වෙන්න එපා. බැවින් මේක රුදක්ස වං මට දැන් සනීප කරන්න. නෝ මල්ලා නෝ. මම කරන්නේ අයිඩියා දෙන එක. උඹ කරන්න ඕනි කන්ටිනියු කරන එක. ඒ කියන්නේ මම තමා මෙතන මැනේජර්. උඹ වැඩ කරන්න ඕනි. කරපන් වැඩ. පොඩි එකා. කොහොමද මල්ලා උඹ ඔය ටූල් එක? ඕක හරි ඇක්චුවලි ප්‍රීමැචුවර් උපකරණ. ඕකෙන් වැඩ කරද්දි උඹේ බොඩි එනර්ජි එක ගොඩක් වැඩි වෙනවා. ඒක හන්දා ක්‍රියේටිව් වෙලා පොඩ්ඩක් වැඩ කරපන්. ඉතින් දැන් උඹ කියන්නේ මොකද්ද මට කරන්න කියන්නේ? අතින් ගලවන්න කියලාද කියන්නේ උඹ? උඹ දැක්කා චූටි බබේ යුරෝප් වල මිනිස්සු තනකොළ කපනකොට එහෙම සින්දු අහලා වැඩ කරන්නේ. එතකොට නිකන් ඇඟට එනවා නිකන් අර නිකන් හිත් ගෑවිලා යන සයිස් එකේ මෙව් එක. ඒක නිකන් මොකද්ද මොකද්ද වගේ. උඹ ඒ වැඩේ කරලා බලන්න. මම නේ කියන්නේ. ආ ඇත්තද අයියේ? තෝ මාව බයිට් කරගන්න එනවද? අයියා කියලා බලන්නේ දෙනව දැනගනින් උදළු කරත් දත් ටික එහා පැත්තෙන් එන්න. අම්මා අපි දෙන්නටම නේ මේ වැඩේ කරලා යන්න කිව්වේ. උඹ ත්වරෙන් හරිද? උගුර බොල්ල වැඩි. ඔයගොල්ලන් දැක්කුව මං නෑනේ. වෙන සීන් එකේ ඉන්නේ. ඉතින් මං අම්මට කියනවා මට පෑර එල්ල ගන්න නැතුව කියලා. ඉන්න මමනේ කියන්නේ. උඹ උඹ කියන වැඩේ කරලා බලන්කෝ. එපාටුවා. අම්මෝ අයියේ තව පොඩ්ඩෙන් හෙන ගහන්න වගේ කියලා හරිනා මේ නයිපතේ. ඇක්චුවලි මල්ලා රිලැක්ස් රිලැක්ස් බය වෙන්න එපා බය වෙන්න එපා. උඹ ඔච්චර හානි කර සතෙක් නෙමෙයි වෙන්න පුළුවන්. උඹ ඇක්චුවලි උට ස්පේස් එක දීපන්. දීපන්. මගුලක් කතා කරන්න එපා අයියේ. ස්පේස් දෙන්නේ නැතුව මම මූ හොරතල් හදේ දුවන දාගමන්. තොට පිස්සු කියකෝ. ඇක්චුවලි මල්ලා සර්පයෝ වයිට් වලට බයයි මල්ලා. උඹ ඒක හන්ද අර සයි අර සින්දුවේ ඕ ගාන කෑල්ල කියහන්කෝ. එතකොට මූ පැනලා යයි. නැත්තම් අපි වෙන වැඩක් කරමුකෝ. දැනුණා බං. අනේ මුදු අයියේ මට සයි හරි මතක නෑ කෝ. මේ අපිට හෙල්ලෙන්න එපා මූ කෙලි යහ කරපළ. හරිනේ යන්න අයියේ අම්මේ නම්. තෝ මෙතන ගා කෙල කෙල ඉඳලා ඉඳපන් මං අම්මට කියන්න උඹ මට උදව් කරේ නෑ කියලා. දැන් මොනවද අපි බලලා තාම කරන්නේ? තාම තාම ටික යන්නේ. ඇක්චුවලි අම්මා අපි දෙන්න මේ කරන්නේ මේ රිසර්ච් එක පොඩ්ඩක් හොඳට කියනවා. No, no. මේ මල්ලා කරන්නේ මේ ග්‍රාස් වල පොල් ටික චෙක් කරනවා. මං කරන්නේ ඒක රෙකෝඩ් කරනවා. අයියා උඹ තනියෙන් එන රිසර්ච් එක කරගන්න. අම්මේ අයියා තනියම රිසර්ච් එක කරගන්නලු. මං යනවා. අඩෝ මල්ලා come back bro. I have a meeting මචං. Come come. Ah. සිත.